ආකාරයේ පුද්ගලයන් ගැන මෙතන කියන්නේ. What do you read? What do you read? What do you read in the Bible? මොනවාද ඔබ බයිබලයේ කියවන්නේ? What does it say? මොකක්ද එතන කියන්නේ? Entrust to who? ඒක කා මතද තැන්පත් කරන්න කියලා කියන්නේ. Just read it. ඔබ ඒක කියවන්න. එතන විශ්වාසවන්ත ඒ වගේම වෙනත් අය කියලා තියෙනවා. ඔබට පුළුවන් මේ පදේ කියවන්න දෙක තිමෝති දෙකේ එක කියවලා බලන්න. So who should be entrusted to? ඉතින් කා මතද මේ තැන්පත් කරන්න කියලා තියෙනවා. විශ්වාසවන්ත. To faithful විශ්වාසවන්ත මනුෂ්‍ය. men and women. විශ්වාසවන්ත වූ ස්ත්‍රී සහ පුරුෂයා. Okay? So in the original language, this term is men and women. අතරම මුල් භාෂාවෙන් බලුවොත් ඒ අදහස ස්ත්‍රී සහ පුරුෂයන් කියන දෙකම. But it's a certain type of man or woman. හැබැයි ඒ විශේෂ ආකාර ස්ත්‍රී සහ පුරුෂයා. It's a faithful man or woman. ඒ විශේෂ ආකාරය තමයි විශ්වාසවන්ත. So what is faithful? මොකක්ද විශ්වාසවන්ත? A faithful person does what they say they're going to do. විශ්වාස පුද්ගලයෝ ඒගොල්ලෝ කියන දේ කරනවා. A faithful person follows through. විශ්වාසවන්ත අය අනුගමනය කරනවා. A faithful person can show up at a place at a certain time. විශ්වාසවන්ත අය වෙලාවට වැඩ කරනවා. A faithful person can sit under leadership. විශ්වාසවන්ත අයට නායකත්වයක් යටතේ වාඩි වෙලා ඉන්න පුළුවන්. A faithful person can do their assignment. විශ්වාසවන්ත අයට ඒගොල්ලන්ට පැවරෙන වගකීම ඉෂ්ට කරන්න පුළුවන්. So Timothy is not to give this to just anyone. තිමොතෙට කිව්වේ මේ දීමන ඕන කෙනෙකුට දෙන්න කියලා. He only is to give it to faithful people. ඔහුට ඒක දෙන්න අයිතිය තිබෙන්නේ විශ්වාසවන්ත මනුෂ්‍යයන්ට විතරයි. Notice it doesn't say saved people. එතන පෞතුමා කියන්නේ ගැලවීම ගන්නම මනුෂ්‍යයන්ට කියලා. So I have many disciples that are not yet Christians. මට ගොඩක් ඉන්නවා මේ ගෝලයෝ ඒගොල්ලෝ තාම කිතුනෝ නෙමෙයි. But they're faithful. නමුත් ඒ අය විශ්වාසවන්තයි. They can come to my office and listen to teaching about Jesus. ඒගොල්ලන්ට මගේ ඔෆිස් එකට ඇවිල්ලා යේසුස් වහන්සේ ගැන උගන්වනවා අහන් ඉන්න පුළුවන්. And they love me. ඒගොල්ලෝ මට ප්‍රේම කරනවා. They want to be around me. ඒගොල්ලන්ට මාත් එක්ක ඉන්න ඕනේ. And soon God's going to save them. ඉක්මනින් දෙවියන් වහන්සේ ඒගොල්ලන්ව ගලවන්න යනවා. And then we'll begin training them to do the same with others. ඊට පස්සේ අනිත් අය සමග කරනවා වගේම අපි ඕන පුහුණු කරන්න පටන් ගන්නවා. Just this last week, a young man that we've trained in Memphis, in our city. මේ පහුගිය සති කිහිපේ අපි එක තරුණ පුද්ගලයෙක්ව පුහුණු කරා. We did 4 weeks of training with him. අපි ඔහුත් එක්ක සති 4ක පුහුණුවක් කරා. First week, we said, go out and lead one person to Jesus. පළවෙනි සතිය අපි අරකෝ එළියට ගිහලා එක පුද්ගලයෙක් යේසුස් වහන්සේ වෙතට ගිහින්. And pray for the miracle. හාස්කමක් උදෙසා යාඥා කරා. So there were 2 people that the pain went away completely. ඉතින් දෙන්නෙක් හිටියා. නමුත් දෙන්නෙක් ඔවුන්ගේ වේදනාව සම්පූර්ණයෙන් නැති වෙලා ගියා. And 4 people gave their lives to Jesus. 4 දෙනෙක් ඒගොල්ලන්ගේ ජීවිත යේසුස් වහන්සේ වෙතට බාර දුන්නා. So the next week, ඊළඟ සතියේ Aaron and I did this group together. මමයි එරන් දෙනම එකතු වෙලා තමයි මේක කරේ. The next week, we taught him, we just taught him. We just taught him the Bible. දෙවනි සතියේ අපි ඔහුට බයිබලය ඉගෙනුවා. And then the next week, we sent him out again. තුන්වෙනි සතියේ අපි ඔහු ආපහු යවුවා එළියට. This time, we said, we want you to pray for the miracle and lead the person to Christ. අපි තුන්වෙනි සතියේ අපි ඔහුට කිව්වා ඔයා ඒ පුද්ගලයාව ගැලවීමට ගෙනල්ලා හාස්කමට ත්‍යාග කරන්න. And when they come to Christ, we want you to ask them this question. ඒ අය ක්‍රිස්තුස් වහන්සේ වෙතට ආවම ඔබ ඔවුන්ගෙන් මේ ප්‍රශ්නය අහන්න ඕනේ. Because what you just received is so good. Who else do you know that needs to receive Jesus right now? ඔබ මේ ලැබපු දේ එච්චර යහපත්
තව ඔබ දන්න කවුරු හරි ඉන්නවද? තව ඔබ දන්න කී දෙනෙක් ඉන්නවද මේ යහපත් දේ ලැබිය යුතුයි කියලා ඔබ හිතන? So they went out and they prayed for the people. ඉතින් ඒ අය පිටතට ගිහිල්ලා ඒ අයට යාඥා කරා. And one young man felt God's presence and believed in Jesus. එක තරුණ පුද්ගලයෙකුට දෙවියන්ගේ අභිමුඛය දැනিলা ඔහු යේසුස් වහන්සේව විශ්වාස කරන්න පටන් ගත්තා. And then took him to his house. ඉතින් ඊට පස්සේ ඔහුව ඒ තරුණයාගේ ගෙදරට එකගෙන ගියා. And the whole family believed in Jesus. ඒ මුළු පවුලම යේසුස් වහන්සේ වෙතට ආවා. So this is a very faithful person. ඉතින් ඔබට පේනද ඔහු විශ්වාසවන්ත පුද්ගලයෙක්. At first we test him a little bit. අපි මුලින්ම ඔහුට පොඩි රසයක් දුන්නා. Say go and pray and share the gospel. අපි මුලින්ම කිව්වේ ගිහිල්ලා යාඥා කරලා සුභාරංචිය බෙදා ගන්න කියලා. When he completes that, we give him a little more. ඔහු ඒක සම්පූර්ණ කරාම අපි ඔහුට ඊට වඩා ටිකක් වැඩි වැඩක් දුන්නා. And now he is leading the entire households to Jesus. දැන් ඔහු එක මුළු පවුලක්ම යේසුස් වහන්සේ වෙතට මඟ පෙන්වනවා. This would be the kind of person that I want to entrust everything that God has given me into his life. මෙන්න මේ වගේ පුද්ගලයන් මත තමයි දෙවියන් වහන්සේ මට දුන්න සියල්ලම මම තැන්පත් කරන්න අවශ්‍ය වෙන්නේ. Because he's a faithful person. මොකද ඔහු විශ්වාසවන්ත පුද්ගලයෙක් නිසා. Finally, it doesn't just stop with faithful people. ඒක මේ විශ්වාසවන්ත පුද්ගලයන් සමග විතරක් කරලා නවත්තන්න නෙමෙයි. There's one more word here. තව වචනයක් එතන තිබෙනවා. Paul says, Timothy, පවුතුමා තිමොතිට කියනවා I want you to entrust in the faithful people everything you've heard from me. ඔබ මගෙන් අහපු සියල්ලම විශ්වාස පුද්ගලයන් මත තැන්පත් කරන එක මට අවශ්‍යයි. But I want you to entrust in faithful people who will be able to teach others. එතන තව දෙයක් කියනවා විශ්වාසවන්ත විතරක් නෙවෙයි අනිත් අයටත් උගන්වන්න සමත් කියලා. Others. අනිත් අය. Others. අනිත් අය. Others. අනිත් අය. Others. වෙන අය. Look at the generations. ඔබ බලන්න එතන තියෙන පරම්පරාව. Here's the first generation. පවුතුමා පළවෙනි පරම්පරාව. Paul to Timothy. තිමොති. Second generation, Timothy to faithful men. දෙවෙනි පරම්පරාව තිමොති විශ්වාසවන්ත පුද්ගලයන්ට. Third generation, තුන්වෙනි පරම්පරාව faithful men to others. විශ්වාසවන්ත පුද්ගලයන් අනිත් අයට. So you see 1, 2, 3, 4. ඔබට පේන එතන හතරක් කන. Father, son, grandson, great grandson. පියා, පුත්‍රයා, මුණුබුරා Yeah. So you can always track 4 generations. එතකොට ඔබ පරියෝග පරම්පරා හතරක් ස්පර්ශ කරනවා. After 4 generations, many times you just lose count. පරම්පරා හතරෙන් පස්සේ Yeah. So in your life, when this is functioning correctly, you should see 4 generations coming out of your life. ඉතින් ඔබ මේ දේ ඔබේ ජීවිතය තුළ හරි ලෙස ක්‍රියාත්මක වෙනවා නම් ඔබ දකි ඔබේ ජීවිතය තුළින් පරම්පරා හතරක් ස්පර්ශ වෙනවා. Because multiplication happens down generations. මොකද ගුණණය වීම සිද්ධ වෙන්නේ පරම්පරාවෙන් පරම්පරාවට. 2 plus 2 is 4. දෙකයි දෙක එකතු කරාම හතරයි. 2 times 2 is 4. දෙක දෙකෙන් වැඩි කරාම හතරයි. So in the first generation, there's no advantage. ඉතින් පළවෙනි පරම්පරාවේදී ඒක එච්චර ප්‍රයෝජනවත් නැහැ. ප්‍රතිඵලයක් නැහැ වගේ. What that means is that Paul actually could have taught the faithful men directly. මොකද පවුතුමාට කෙලින්ම විශ්වාසවන්ත පුද්ගලයන්ට කතා කරන්න බෑ. This is so important. I want you to see this. එනි මේක ඉතාම වැදගත් ඔබ මේක හොඳින් තේරුම් ගන්න එක. But did Paul send that last letter to faithful men? Did Paul send the last letter to faithful men? ඉතින් පවුතුමා මේ අන්තිම ලිපිය ලිව්වේ විශ්වාසවන්ත මිනිසයන්ටද නැහැ. He sent that letter to Timothy. ඔහු මේ අවසන් ලිපිය ලිව්වේ තිමෝතිට. Because if Paul skips Timothy and trains the faithful men, පවුතුමා තිමෝතිව අත්හැරලා විශ්වාසවන්ත අයව පුහුණු කරන්න he leaves out Timothy. එහෙම කරන්නේ ඔහු කරේ තිමෝතිව ඒ උදෙසා මඟ පෙන්වපු එක. And these faithful men may not have everything that they need. මේ විශ්වාසවන්ත පුද්ගලයන්ට ඔවුන්ට අවශ්‍ය හැමදේම නොතිබුණා වෙන්න පුළුවන්.
Sometimes you have to wait on your disciple. නමුත් සමහර වෙලාවට ඔබට ඔබේ ගෝලයා වෙනුවෙන් බලාගෙන ඉන්න වෙනවා. You wait for them because everything you're thinking is about others. ඔබ ඉවසිල්ලෙන් බලාගෙන ඉන්න ඕනේ. මොකද ඔබ හිතන හැම දෙයක්ම අන් අය ඒ පරම්පරාව මොකද ඊළඟ පරම්පරාව අන් අය ඔබ ඊළඟට අන් අය නිසා. To wait on your disciple is to be a multiplier. ඔබ බලාගෙන ඉන්න ඕනේ ඒ ඔබේ ගෝලයා ගුණණය කරන්නෙක් වෙන්න ඕනේ. Because in your mind you're always thinking of the many others. මොකද ඔබගේ මනස තුළ ඔබ නිතරම ඒ බොහෝ දෙනා ඒ වෙනත් වූ අය ගැන ඔබේ කල්පනාවෙන් තිබෙන්න ඕනේ. So if I build Timothy very well, then he'll build faithful men very well. ඉතින් මම තිමතිව හොඳට ගොඩනැගුවොත් ඔහු විශ්වාසවන්ත පුද්ගලයෙක් හොඳට ගොඩනගනවා. Who will build the others. ඒ විශ්වාසවන්ත පුද්ගලයෝ වෙනත් අයව හොඳින් ගොඩනගනවා. But if I skip Timothy, it might be too superficial. නමුත් මම තිමතිව පහු කරලා තිමතිව අත්හැරලා ගියොත් And we'll lose the others. මට වෙනත් අයව අතපසු වෙනත් අයව මට ස්පර්ශ කරන්න බැරි වෙනවා. Because multiplication works in the third generation. මොකද ගුණණය වීම ක්‍රියා කරන්න පටන් ගන්නේ ප්‍රතිඵල දෙන්න පටන් ගන්නේ තුන්වෙනි පරම්පරාව. 2 plus 2 plus 2 is 6. දෙකේම දෙකක් එකතු කරාම 6යි. But 2 times 2 times 2 is 8. නමුත් දෙක වැඩි කිරීම 8ක් වෙනවා. So we have to give multiplication a chance to work. ඉතින් අපි මේ තිමෝතිට නැත්නම් ගුණණය කරන්නට ක්‍රියා කරන්න අපි අවස්ථාව දෙන්න අවශ්‍යයි. And you do that by giving all of this to your disciple. ඔබ ඒ දේ කරන්නේ මේ කොනේ සඳහන් වුණේ 3:10 පදේ සඳහන් වුණ සියලු දේ ඔබට බෙදා ගැනීම. In the Bible, the word others has a special emphasis. ඉතින් ඒ බයිබලයේ ඒ වෙනත් වූ අය කියන විශේෂ හැඳින්වීමක් තිබෙනවා. If it was read aloud in the church, the reader would yell it out. If they would read the letter in the church, they would yell this word. ඉතින් ඒගොල්ලෝ මේ ලියුම ඒගොල්ලෝ සභාවේ කියවද්දී ඒගොල්ලෝ මේ others කියන වචනේ ඒගොල්ලෝ කෑගහලා තමයි කිව්වේ. So it's all about others. මොකද ඒ සියල්ල අන් අය ගැන තමයි ඒ සියල්ල. Others. අන් අය තමයි ඉලක්කය. Others. අන් අය තමයි. Others. අන් අය ගැන තමයි මුළු පදයම. So where has the Western church gone wrong? ඉතින් ඒ බටහිර සභාවට කොතනද වැරදුනේ? Instead of Paul, පාවුල් වෙනුවට what we have done අපි මොකද්ද කරලා තියෙන්නේ? is we have replaced Paul Here we go. with the church. අපි පාවුල්තුමා වෙනුවට සභාව තියලා තියෙනවා. And that has left half of the world not knowing Jesus. ඒක තමයි මුළු ලෝකෙම සිද්ධ වුනේ. So we've come here to inspire and call forth men and women who will stand in Paul's place. ඉතින් අපි මෙතන ඇවිත් මේ පාවුල්තුමාගේ තැන හිටගෙන ඉන්න ස්ත්‍රී සහ පුරුෂයන්ට කතා කරනවා. People who will stand up and take responsibility for the next generation. එතන ඒ හිටගෙන ඉන්න මිනිස්සු ඊළඟ පරම්පරාව ගැන වගකීමක් දරනවා. People who will value others. නමුත් අපිට අවශ්‍ය වෙන්නේ අන් අයගේ වටිනාකම දන්න මිනිස්සු. And multiply for the sake of Jesus Christ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නිසා ගුණණය කරන අය. I have another question. මට ප්‍රශ්නයක් තිබෙනවා. If I were the enemy, මම සතුරු නම් where would I attack this plan? මම මේ සැලැස්මේ කොතනටද පහර දෙන්නේ? Would I attack here? මම others කියන වෙනත් අය කියන තැනට පහර දෙනවද? You take this out, then you would take off those others. මම එතන ඒ සම්බන්ධතාවය කඩලා ඒ වෙනත් අය කියන එක නැති කරනවද? Would I attack here? නැත්නම් මම විශ්වාසවන්ත අය කියන තැනට පහර දෙනවද? Take all this out? එතකොට ඒ සියලු දෙනා මෙතනින් අයින් වෙනවා? No. I would attack right here. මම පහර දෙන්නේ පාවුල් සහ තිමෝති අතර තියෙන ඒ සම්බන්ධතාවය. Because if I can stop Paul from getting with Timothy, මට පාවුල්තුමාව නවත්වන්න පුළුවන් නම් තිමතිට ඉගෙනීමේ තිමතිට දීමෙන් I can take care of all of the others that were behind. ඒක පිටිපස්සේ ඉන්න අනිත් සියලු දෙනාම මට ඉවත් කරන්න පුළුවන්කම තිබෙනවා. So
So a great attack occurs between the disciple maker and the disciple. ඉතින් ගෝලයන් තුරු කරන්නා සහ ගෝලයන් අතරට තමයි ප්‍රධාන සතුරගේ පහර සහ ඉලක්කය වෙන්නේ. And here you see the importance of individual relationships. ඒ වගේම දකින්න මේ පුද්ගලික සම්බන්ධතාවල තිබෙනා වූ වැදගත්කම. And we'll develop this more this week. අපි මේ සතියේ මේ කාරණාව ගැන තව කතා කරන්න යනවා. So I'll close with this illustration. ඉතින් මම මේ පැහැදිලි කිරීම නවත්වනවා. There was once a great king. එක මේක කාලයක රජ කෙනෙක් හිටියා. And he had won a great battle. එයා මේ ලොකු යුද්ධකින් දිනුවා. And they were all celebrating the victory. ඉතින් ඒගොල්ලෝ දැන් ඒ ජයග්‍රහණ සමරනකොට And a young boy was brought into the king's tent. ඉතින් ඒ රජුගේ අභිමුඛයට එක තරුණෙක් අරගෙන ආවා තරුණ ළමෙක්. The boy had run from battle because he was afraid. ඉතින් ඒ තරුණයා ඒ යුද්ධේ වෙලාවේ දුවලා තියෙනවා බය වුණ නිසා. And the punishment for this was death. ඉතින් ඒ යුද්ධ වෙලාවේ බය වෙලා දිව්වෙකට දඬුවම තමයි මරණය. So everyone was in a very good mood because of the victory, but they suddenly got very quiet. ඉතින් දැන් ජයග්‍රහණ නිසා ඒගොල්ලෝ හැමෝම හොඳ මූඩ් එකක තමයි හිටියේ. හැබැයි ඒ තරුණයා ඉස්සරහට අරන් ආවම ඒගොල්ලෝ එක පාරටම ඒගොල්ලෝ නිශ්චල වුණා. And the king looked at the boy. ඉතින් රජුරෝ ඒ තරුණයා දිහා බැලුවා. And he says, "Do you understand what you've done?" ඉතින් රජුරෝ වාට තේරෙනවද ඔයා කරපු දේ මොකද්ද කියලා. The boy says, "I'm very sorry. ඉතින් ඒ තරුණයා මට හරිම කනගාටුයි. I was very afraid, මම හොඳටම බය වෙනවා. and I ran from battle." ඒ නිසා මම යුද්ධ දාලා කිව්වා. And the king had mercy on him. ඉතින් රජුරෝ යාට අනුකම්පා කළා. He says, "Today we've won a great victory, මේ වගේ ලොකු ජයක් ලැබපු දවසක so I will pardon your crime." මම ඔබ කරපු වැරද්දට සමාව දෙනවා කියලා. He says, "Go on and live your life." ඉතින් ගිහිල්ලා ඔබ ජීවත් වෙන්න ඔබේ ජීවිතේ ජීවත් වෙන්න කියලා කිව්වා. And as the boy was walking away, ඉතින් ඒ තරුණයා පිටතට ඇවිදගෙන යනකොට the king said, "One more thing." රජුරෝ තව එක දෙයක් He කියනවා. said, "Son, what is your name?" ඔව් පුත්‍රයා ඔබේ නම මොකක්ද කියලා කිව්වා. And the boy's name was the same name as the king. ඉතින් ඒ තරුණයාගේ නම රජුරෝගේ නමමයි. ඒ නමට සමානයි. And everyone there got very quiet again ඉතින් එතන හිටපු ඔක්කොම එකපාරටම නිශ්චල වුණා. because they thought maybe now the king was going to kill the boy. They thought that maybe he was going to kill the boy. ඒගොල්ලෝ ඔක්කොම හිතුවා රජා ඇවිල්ලා මේ කොල්ලව මරයි කියලා. Okay? He says, "Son, come back over here." ඉතින් ඔහු කිව්වා ආපහු එන්න ආපහු හැරිලා එන්න කියලා. He says, "Today I've given you mercy, අද මම ඔයාලට සමාව දෙනවා. but with that name there is no retreat." නමුත් ඒ නම With that name there's no retreat. Illustrate the retreat part. Doctor, if you can With the illustrate. name of the king there is no retreat. ඒ අපට Party. සමානව නැහැ. Can I retreat illustrate the retreat part? There's no running away. With the මේ නම තියෙන කෙනෙකුට මේ විදිහට දුවන්න බෑ කියලා. Do you understand that Jesus has all authority? ඉතින් යේසුස් වහන්සේට සියලු බලය තිබෙනවා. That he has given us his name. ඉතින් උන්වහන්සේගේ නම අපිට දීලා තියෙනවා. And there's no need to run away. ඒ නිසා අපිට දුවන්න බෑ. අපිට දුවන අවශ්‍යතාවයක් නැහැ. That under his direction we can move straight into battle. උන්වහන්සේගේ මඟ පෙන්වීම තුළ අපිට යුද්ධයේ ඉදිරියටම ගමන් කරන්න පුළුවන්කම තිබෙනවා. That with his love and his power we can move into all the new places that he wants to go. උන්වහන්සේගේ ප්‍රේමය සහ උන්වහන්සේගේ බලය සමග අපිට අලුත් ස්ථානවලට ගමන් කරන්න පුළුවන්කම And තිබෙනවා. we can take our place in the next move of the Holy Spirit. ශුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය සමග අපි ඊළඟට යන්න අවශ්‍ය ස්ථානයට අපිට යන්න පුළුවන්කම And be තිබෙනවා. like the first century church and use strategy. පළවෙනි සියවසේ සභාව වගේ උපක්‍රම පාවිච්චි කරන්න අවශ්‍යයි. And be multipliers for Jesus Christ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගුණණය වෙන්න අවශ්‍යයි. Everybody stand up. අපි සියලු දෙනාම නැගී සිටිමු.